කරගෙන ඉමු. අපි තොරතුරු හුවමාරු කිරීමේ මාධ්‍ය උපකරණ සම්බන්ධයෙන් කතා කරේ. තොරතුරු හුවමාරු කිරීමේ මාධ්‍ය උපකරණ ඒ කියන්නේ තොරතුරු රැස් කිරීම, ගබඩා කිරීම, සැකසීම, බෙදා හැරීම වගේ දේවල් කියන්නේ ඒ තොරතුරු වලදී අවශ්‍ය වෙනවා. එතකොට මෙන්න මේ සඳහා අපි විවිධ මාධ්‍ය උපකරණ අවශ්‍ය වෙනවා. මෙන්න මේ කාර්යයන් ඉක්මනින් කරගන්න, ෂණිකව කරගන්න. එතකොට අපි මාධ්‍ය උපකරණ සම්බන්ධයෙන් දුරකථනය, ෆැක්ස් යන්ත්‍රය, පේජර් එක, විද්‍යුත් තැපෑල, වෙබ් අඩවි, විද්‍යුත් පිරික්සීම් උපකරණ, CCTV කැමරා, ඒවා අන්තර්ජාලය වගේ අපි කතා කරා. ඊට පස්සේ වෙබ් අඩවි පවත්වා ගැනීමේ වාසි සම්බන්ධයෙන් අපි කතා කරා. අද අපි පන්ති කාමරවල මාධ්‍ය උපකරණ භාවිතා කිරීම ගැන කතා කරන්නේ. අපි ලබන සතියේ අන්තර්ජාලය සහ ඒ ටික වෙනම කරමු. අද පන්ති කාමරයක කොහොමද මාධ්‍ය උපකරණ භාවිතා කරන්න කියලා චුට්ටක් කතා කරලා යමු. අපි අන්තර්ජාලය සම්බන්ධයෙන් සහ අර ගිය සතියේ අපි ඉවර කරපු පාඩමේ අවසාන කොටස අපි ලබන සතියේ කරමු. මොකද ඉන්ටර්නෙට් එක අපි වෙනම පොඩ්ඩක් වෙනස් විදිහකට කරන්න අපි උත්සාහ කරමු. ඒකෙන්ද අපි අද දවසේ පන්ති කාමරවල මාධ්‍ය උපකරණ භාවිතා කරන්නේ කොහොමද, මොනවද මාධ්‍ය උපකරණ සහ ඒවයි අවශ්‍යතාවය සම්බන්ධයෙන් අපි චුට්ටක් කතා කරලා ඉමු. එතකොට අපි මේ සතියෙන් තුන්වෙනි පාඩම ඉවර වෙනවා. හැබැයි ලබන සතියේ අපි අන්තර්ජාලය සහ ඒ කොටස ටිකක් කරමු. එතකොට ලබන සතියේත් අපිට පොඩි කාලයක් යයි. ඊට පස්සේ අපි හතරවෙනි පාඩමට යොමු වෙන්නේ. හරි. ඉස්සෙල්ලාම අපි බැලුවොත් මොකද්ද පන්ති කාමරයක් කියලා කියන්නේ? මොකද හිතන්නේ ඔයගොල්ලෝ? කාට හරි උත්තරයක් තියෙනවද? මොකද්ද පන්ති කාමරයක් කියලා කියන්නේ? මෙතන මොන වගේ sannivedanayක්ද සිද්ධ වෙන්නේ පන්ති කාමරයක් ඇතුලේ? සමූහ සංවේදනය. හරියටම හරි. රයිට්. අපි මේවා කලින් කරලත් තියෙනවා. සමූහ sannivedanයක් තමයි පන්ති කාමරයක් ඇතුලේදී සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ අතිවිශාල පිරිසක් නෙවෙයි, අපිට ග්‍රාහකයව පේන මට්ටමක තමයි මේ සමූහ sannivedanaya සිද්ධ වෙන්නේ. එතකොට පන්ති කාමරයක් කියලා කියන්නේ මෙතන සමූහ sannivedanයක් සිද්ධ වෙන තැන. රයිට්. එතකොට මෙතන පාර්ශව දෙකක් ඉන්නවා අපි දන්න විදිහට. එක පැත්තක ග්‍රාහක පාර්ශවයක් ඉන්නවා, අනිත් පැත්තේ sannivedakයෙක් ඉන්නවා. හැබැයි මෙතන තනි ග්‍රාහකයෙකුට වඩා මේක සමූහ sannivedanයක් හින්දා ග්‍රාහක ශේෂ්ත්‍රයක් තමයි එතන ඉන්නේ. කියන්නේ ග්‍රාහකයෝ පිරිසක් තමයි ඉන්නේ, කෙනෙක් නෙවෙයි. රයිට්. එතකොට සමූහ sannivedanයක් තමයි පන්ති කාමරයක් ඇතුලේ සිද්ධ වෙන්නේ. අපි ඒක කිව්වොත් එහෙම පන්ති කාමරයක් කියලා කියන්නේ සමූහ sannivedanaya සක්‍රියව සිද්ධ වෙන ස්ථානයක්. ඒ අනුව පන්ති කාමරයක් තුල sannivedakayeku, එයා ගුරුවරයෙක්, උපදේශකයෙක්, දේශකයෙක්, කතිකාචාර්යවරයෙක් මේ ආදී වශයෙන් කෙනෙක් වෙන්න පුළුවන්. සහ ග්‍රාහක පාර්ශවයක් ඉන්නවා. එහෙම නැත්නම් ග්‍රාහක ක්ෂේත්‍රයක් ඉන්නවා. සිසුන් ඉන්නවා. ඒතර ඔන්නෝක තමයි අපි කෙටියෙන් පන්ති කාමරයක් කියලා අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. රයිට්. අපි එහෙමනම් අද පාඩමේ මාතෘකාව වෙන්නේ 3/4 වෙනි කොටස, පන්ති කාමර මාධ්‍ය උපකරණ හා එහි අවශ්‍යතාව. පන්ති කාමර මාධ්‍ය උපකරණ හා එහි අවශ්‍යතාව. පන්ති කාමර මාධ්‍ය උපකරණ හා එහි අවශ්‍යතාව. අපි ඒක යටතේ මම ඔයගලන්ට නෝට් එක දැන් අපි සාමාන්‍ය පරිදි නෝට් එකට ගිහිල්ලා තව ටිකක් මේ පිළිබඳව සාකච්ඡා කරමු. ඒක යටතේ ලියා ගන්න. පන්ති කාමරයක් යනු පන්ති කාමරයක් යනු සැබවින්ම පන්ති කාමරයක් යනු සැබවින්ම
පන්ති කාමරයක් යනු සැබවින්ම සමූහ සංනිවේදනය සමූහ සංනිවේදනය සක්‍රියව ක්‍රියාත්මක වන ස්ථානයකි. සමූහ සංනිවේදනය සක්‍රියව ක්‍රියාත්මක වන ස්ථානයකි. සමූහ සංනිවේදනය සක්‍රියව ක්‍රියාත්මක වන ස්ථානයකි. ඒ අනුව පන්ති කාමරයක් තුල ඒ අනුව පන්ති කාමරයක් තුල ඒ අනුව පන්ති කාමරයක් තුල සංනිවේදකයෙකු ඒ අනුව පන්ති කාමරයක් තුල සංනිවේදකයෙකු වරහන් ඇතුලේ ගුරුවරයා උපදේශකයා ඒ අනුව පන්ති කාමරයක් තුල සංනිවේදකයෙකු වරහන් ඇතුලේ ගුරුවරයා උපදේශකයා දේශකයා අතිකාචාර්යවරයා ආදී වශයෙන් වරහන වහන් ගුරුවරයා උපදේශකයා දේශකයා කතිකාචාර්යවරයා වරහන වහලා හා ග්‍රාහක පාර්ශවයක් වරහන් ඇතුලේ සිසුන් හා ග්‍රාහක පාර්ශවයක් වරහන් ඇතුලේ සිසුන් සිටි හා ග්‍රාහක පාර්ශවයක් වරහන් ඇතුලේ සිසුන් සිටි ඒකටම සාමාන්‍යයෙන් පන්ති කාමරයක් යනු පාසලක පන්ති කාමරයක්ම පමණක් නොවේ. පාසලක පන්ති කාමරයක්ම පමණක් නොවේ. සාමාන්‍යයෙන් පන්ති කාමරයක් යනු පාසලක පන්ති කාමරයක්ම පමණක් නොවේ. සාමාන්‍යයෙන් පන්ති කාමරයක් යනු පාසලක පන්ති කාමරයක්ම පමණක් නොවේ. පන්ති කාමරයක්ම පමණක් නොවේ. කාර්මික විද්‍යාලවල විශ්වවිද්‍යාලවල කාර්මික විද්‍යාලවල විශ්වවිද්‍යාලවල වෙනත් පුහුණු මධ්‍යස්ථානවල කාර්මික විද්‍යාලවල විශ්වවිද්‍යාලවල වෙනත් පුහුණු මධ්‍යස්ථානවල මෙන්ම
විශේෂිත පුහුණු වැඩසටහන් සඳහාද පන්ති කාමර තිබේ. මෙන්ම විශේෂිත පුහුණු වැඩසටහන් සඳහාද පන්ති කාමර තිබේ. විශේෂිත පුහුණු වැඩසටහන් සඳහාද පන්ති කාමර තිබේ. එමෙන්ම ඒ පන්ති කාමර අනුව පන්ති කාමර අනුව පන්ති කාමර අනුව විවිධ වයස් මට්ටම් වල පන්ති කාමර අනුව විවිධ වයස් මට්ටම් වල ශිෂ්‍යයින්ද සිටිය හැක. ශිෂ්‍යයින්ද සිටිය හැක. මේ අනුව පන්ති කාමරයක් තුල ඒ අවශ්‍යතාවයන් සඳහා පන්ති කාමරයක් තුල අවශ්‍යතාවයන් සඳහා මාධ්‍ය උපකරණ යොදා ගැනීම ඉතා වැදගත් වේ. මාධ්‍ය උපකරණ යොදා ගැනීම ඉතා වැදගත් වේ. මාධ්‍ය උපකරණ යොදා ගැනීම ඉතා වැදගත් වේ. right දැන් පන්ති කාමරයක් කියලා කිව්වහම දැන් ඕගොල්ලෝ මේ දැන් නම් ඉස්කෝලේ මතක කරගන්න නැතුව ඇතිනේ පන්ති කාමර මොන වගේද කියලා. right දැන් පන්ති කාමරයක් කියලා කිව්වහම අපි මේ ඕගොල්ලෝ පාසලේ පාවිච්චි කරන නේද? අර එක පේලියට තියෙන පන්ති කාමර තියෙනවානේ අපිට හුරු පුරුදු. ඒවම විතරක් නෙවෙයි පන්ති කාමර කියලා කියන්නේ. right එතකොට මේ පන්ති කාමර කියන එක ටියුෂන් පන්තියක වුණත් වෙන්න පුළුවන්. right ඊට අමතරව අපි කාර්මික විද්‍යාලයක විශ්වවිද්‍යාලයක වගේ එහෙම නැත්නම් ඔය වෘත්තීය පුහුණු වැඩසටහන් කරන්නේ ඒ වගේ ආයතනයක මේ ආදී වශයෙන් නොයෙකුත් ආකාරයේ පන්ති කාමර තියෙන්න පුළුවන්. right එතකොට මේ පන්ති කාමරයක ශිෂ්‍යයොත් එතකොට ඒ පන්ති කාමර අනුව වෙනස් වෙන්න පුළුවන්. දැන් උදාහරණයකට අපි ගත්තොත් එහෙම වෘත්තීය පුහුණු වැඩසටහන් කරනවනේ ඔය කාර්මික විද්‍යාලවල right ඒ වගේ තියෙනවනේ. එතකොට ඒ වගේ වෘත්තීය පුහුණු වැඩසටහන් වගේ දේවල් කරන ආයතනයක ඉන්න ශිෂ්‍යයෝන්ගෙත් වෙනස්කම් තියෙන්න පුළුවන්. දැන් උදාහරණයකට අපි කියමුකෝ කාර්මික විද්‍යාලයක එහෙම නැත්නම් වෘත්තීය පුහුණු වැඩසටහන් සඳහා තියෙන විද්‍යාලයක කවුරු හරි ඒ පන්ති කාමරයක ඉන්නවා කියලා. එතකොට ඒගොල්ලෝ සමහර වෙලාවට ඒගොල්ලන්ගේ වයස් පරතරයන් වෙනස් වෙන්නත් පුළුවන්. සමහර වෙලාවට මේ උගන්වන ගුරුවරයාට වඩා ළමයින්ගේ වයස් වැඩි වෙන්නත් පුළුවන්. දැන් ඔය විදුලි කාර්මික ශිල්පිය වගේ ඉගෙන ගන්න සමහර වෙලාවට වයසක වයසින් වැඩි ශිෂ්‍යෙක් එන්නත් පුළුවන්. right එතකොට
මේ පන්ති කාමරය කියන්නේ ඔයගොල්ලෝ ඉගෙන ගන්න පන්ති කාමර විතරක් නෙවෙයි. තව ඕන තරම් පන්ති කාමර වර්ග තියෙන්න පුළුවන්. එතකොට මෙන්න මේ එක එක වර්ගයේ පන්ති කාමර වලට එක එක වර්ගයේ ඉගෙනීම් අවශ්‍යතා ඇති වෙනවා. අපිට කියන්න බෑ එකම ඉගැන්වීම අවශ්‍යතාවයයි තියෙන්නේ කියලා. right? එතකොට ඒ ඉගැන්වීම අවශ්‍යතා සඳහා විවිධ මාධ්‍ය උපකරණවල අවශ්‍යතාවයන් ඇති වෙනවා. මම පෙන්නලා නෑ නේද? පොඩි දෝෂයක්. හරි කොහොම හරි. එතකොට ඒ පන්ති කාමරවල ඉගැන්වීමේ අවශ්‍යතා සඳහා විවිධාකාරයේ වූ මාධ්‍ය උපකරණ. ඒ කියන්නේ ළමයින්ට පහසුවෙන් උගන්වන්න. දැන් අපි ඔය වීඩියෝ එහෙම දාන. right? ඒ වගේ ළමයින්ට පන්ති කාමරය ඇතුලේ පහසුවෙන් උගන්වන්න, ළමයින්ට හොඳට තේරෙන්න උගන්වන්න. මොකද අපිට විෂුවල් එක උගන්වන්න පුළුවන් නම් ඇස් වලින් යන තොරතුරු, කනෙන් අහන තොරතුරුත් ඒ සම්මිශ්‍රණය කරලා අපිට උගන්වන්න පුළුවන් නම් තව හොඳයි. ඒතර මතකය වැඩි දියුණු වෙනවා. එතකොට ඒ අවශ්‍යතා අනුව අපිට මාධ්‍ය උපකරණ පාවිච්චි කරලා ළමයින්ට ඉගැන්වීම් කටයුතු කරන්න පුළුවන්. right. අපි අලුත් ඡේදකින් ලියා ගන්න. අලුත් ඡේදකින් පන්ති කාමරයේ සිදුවන ඉගැන්වීම් කටයුතු සඳහා පන්ති කාමරයේ සිදුවන ඉගැන්වීම් කටයුතු සඳහා මාධ්‍ය උපකරණවල අවශ්‍යතාව මාධ්‍ය උපකරණවල අවශ්‍යතාව පන්ති කාමරයේ සිදුවන ඉගැන්වීම් කටයුතු සඳහා මාධ්‍ය උපකරණවල අවශ්‍යතාව පහත පරිදි හඳුනාගත හැක. පහත පරිදි හඳුනාගත හැක. අපි බලමු මාධ්‍ය උපකරණවල අවශ්‍යතාවය මොන වගේද කියලා. පළවෙනි එක තමයි ඉගෙනුම් ඉගැන්වීම් කාර්ය පහසු කරන්න. right? එක දාලා ලියා ගන්න. ඉගෙනුම් ඉගැන්වීම් කාර්ය පහසු කරන්න. කියන්නේ ඉගෙන ගන්න අයටත් ලේසි, උගන්වන අයටත් ලේසි මේ මාධ්‍ය උපකරණ තිබ්බාම. ඉගෙනුම් ඉගැන්වීම් කාර්ය පහසු කිරීම. ඉගෙනුම් ඉගැන්වීම් කාර්ය පහසු කිරීම. දෙවැනි එක ඉගෙනුම් ඉගැන්වීම් කාර්යයෙහි ඵලදායීතාව ඉහළ නැංවීම. අපිට දෙන්න පුළුවන් අවුට්පුට් එක. ටීචර් කෙනෙකුට දෙන්න පුළුවන් අවුට්පුට් එක වගේම කියන්නේ ටීචර් කෙනෙකුගේ ඉගැන්වීම වගේම ඉගෙන ගන්න කොටස ඉතා හොඳින් ඵලදායීතාව වැඩි ප්‍රමාණයක් ලබා දෙන්නත් පුළුවන්, ශිෂ්‍යයන්ට වැඩි ප්‍රමාණයක් ලබා ගන්නත් පුළුවන්. ඒතකොට ඵලදායීතාව ඉහළ නැංවෙනවා. ඉගෙනුම් ඉගැන්වීම් කාර්යෙහි ඵලදායීතාවය ඉහළ නැංවීම. ඉගෙනුම් ඉගැන්වීම් කාර්යෙහි ඵලදායීත්වය එහෙම නැත්නම් ඵලදායීතාව ඉහළ නැංවීම. තුන්වෙනි එක මේ ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එකෙත් මේක යනවා. තුන්වෙනි එක ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය මේක මේ වචනවල වැරද්දක් තියෙනවා මම ඒක හදන්නම්. ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය වඩාත් උද්‍යෝගිමත් හා
ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය වඩාත් උද්‍යෝගිමත් හා ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය වඩාත් උද්‍යෝගිමත් හා ආකර්ශනීය බවට පත් කිරීම. වඩාත් උද්‍යෝගිමත් හා ආකර්ශනීය බවට පත් කිරීම. දැන් නිකන් නෝට් එක කියවනට හොඳයි අපිට වීඩියෝ එකක් ඉඳලා හිටලා නේද? පින්තූරයක් පෙන්නලා මේවා එක්ස්ප්ලেইন කරලා උගන්වනවා නම් වැඩිය හොඳයි. රයිට්? එතකොට ආකර්ශනීය වෙනවා. හතරවෙනි එක තොරතුරු ග්‍රහණය කර ගැනීමට, තේරුම් ගැනීමට, මතකයේ රඳවා ගැනීමට ග්‍රාහකයන්ට පහසු වීම. තොරතුරු ග්‍රහණය කර ගැනීමට, තේරුම් ගැනීමට, මතකයේ රඳවා ගැනීමට ග්‍රාහකයන්ට පහසු වීම. මෙතන ග්‍රාහකයෝ වෙන්නේ කවුද එතකොට? ශිෂ්‍යයෝ. තොරතුරු ග්‍රහණය කර ගැනීමට, තේරුම් ගැනීමට, මතකයේ රඳවා ගැනීමට ග්‍රාහකයන්ට පහසු වීම. මෙතන ග්‍රාහකයෝ කියලා වෙන්නේ පන්ති කාමරවලදී නම් ශිෂ්‍යයෝ ටික. තොරතුරු ග්‍රහණය කර ගැනීමට, තේරුම් ගැනීමට, මතකයේ රඳවා ගැනීමට ග්‍රාහකයන්ට පහසු වීම. පස්වෙනි එක ඉදිරිපත් කරනු ලබන තොරතුරු වලට අදාළව ඉදිරිපත් කරනු ලබන තොරතුරු වලට අදාළව ඉදිරිපත් කරනු ලබන තොරතුරු වලට අදාළව විවිධ මාධ්‍ය ස්වරූප මගින් විවිධ මාධ්‍ය ස්වරූප මගින් විවිධ මාධ්‍ය ස්වරූප මගින් පෙර සැලසුම් කරන ලද හා පෙර සැලසුම් කරන ලද හා ඒ අවස්ථාවේදී සැකසුම් කරනු ලබන පෙර සැලසුම් කළ ලද හා ඒ අවස්ථාවේදී සැකසුම් කරනු ලබන ඡායාරූප රූප සටහන් චලන දර්ශන ඉමෝෂන්ස් කියලා කියන්නේ. ඔය ඉඳලා හිටලා මමත් දාන්නේ. එක්කෙනෙක් හයියෙන් ගහනවා වගේ ඒවා ඒ වගේ ඒවා. චලන දර්ශන ආදී ඉදිරිපත් කළ හැකි වීම. ඉදිරිපත් කරනු ලබන තොරතුරු වලට අදාළව විවිධ මාධ්‍ය ස්වරූප මගින් පෙර සැකසුම් කරන ලද හා ඒ අවස්ථාවේදී සැකසුම් කරන ලබන ඡායාරූප රූප සටහන් චලන දර්ශන ආදී ඉදිරිපත් කළ හැකි වීම. හයවෙනි එක ඉගෙනුම් ඉගැන්වීම් පරිසරය ප්‍රියජනක වීම. ඉගෙනුම් ඉගැන්වීම් පරිසරය ප්‍රියජනක බවට පත්වීම එහෙම නැත්නම් වඩාත් ප්‍රියජනක වීම. මේ දාලා කම්මැලිව යනවනේ නැත්නම් අපි බ්ලැක් බෝඩ් එකේ හරි වයිට් බෝඩ් එකේ හරි දිගටම කරනවා නම්. හැබැයි මේ වගේ අපි දේවල් යූස් කරනවා නම් පාවිච්චි කරනවා නම් අපිට ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලියේදී මේ පරිසරය ටික ප්‍රියජනක වෙනවා. ඕවා තමයි මාධ්‍ය උපකරණ වල අවශ්‍යතාවය විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. පළවෙනි එක ඉගෙනුම් ඉගැන්වීම් ක්‍රියාවලිය පහසු කරනවා. ඊට පස්සේ ඒක ඵලදායීතාවය ඉහළ නංවනවා. ඊට පස්සේ මේක උද්‍යෝගිමත් සහ ආකර්ශනීය බවට පත් කරනවා. මේක තේරුම් ගන්න මතකයේ රඳවා ගන්න ග්‍රාහකයන්ට පහසු වෙනවා. දැන් ඔය වීඩියෝ එකක් එහෙම දැම්මම අපිට ටිකක් වැඩිපුර මතකෙ හිටිනවා.
ඊට පස්සේ අපි ඒ වෙලාවේ සකස් කරගන්න ඒවා හරි මීට කලින් සකස් කරගෙන ගෙනාපු දේවල් වලින් හරි ඒ කියන්නේ ඡායාරූප වීඩියෝ දර්ශන චලන දර්ශන වගේ දේවල් වලින් මේක ලස්සනට කරන්න පුළුවන් වෙනවා. ඒ වගේම බොහොම ප්‍රියජනක වෙනවා ඉගෙනීම් ක්‍රියාවලිය මේ මාධ්‍ය උපකරණ පාවිච්චි කරනකොට. right? හරි. අපි කතා කරේ මාධ්‍ය උපකරණ අවශ්‍ය වන්නේ ඇයි? ඒකෙන් මොකද්ද සිද්ධ වෙන්නේ කියන කාරණය. අපි ඊට පස්සේ කතා කරන්නේ මාධ්‍ය උපකරණ මොනවද? ඒක වර්ග දෙකකට තියෙනවා. ඒ මොනවද කියන එක ගැන තමයි අපි කතා කරන්නේ. මාධ්‍ය උපකරණ කියන ඒවා පන්ති කාමරවල පාවිච්චි කරන ඒවා ප්‍රක්ෂේපණය නොවන සහ ප්‍රක්ෂේපණය වන උපකරණ විදිහට අපිට වර්ග දෙකක් ගන්න පුළුවන්. ප්‍රක්ෂේපණය වෙනවා කියලා කියන්නේ තිරයකට ගන්නවා කියන එක. right? ඒකට තිරයකට ගන්න උපකරණ තියෙනවා. තිරයකට ගන්න බැරි උපකරණ තියෙනවා. වැඩි හරියක් අපි දේශීය නම් ලංකාවේ නම් පාවිච්චි වෙන්නේ ගොඩක් ඉස්කෝලවල තිරයකට ගන්න බැරි කළු ලෑල්ලක් සුදු ලෑල්ලක් වගේ දේවල්. right? හැබැයි ප්‍රක්ෂේපණය වන ඒවත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් OHP කියන්නේ දැන් overhead projector කියලා එකක් තියෙනවා. ඒ වගේ ඒවා ඉස්කෝලවල තියෙනවා. ඒවත් අවශ්‍ය නම් පාවිච්චි කරන්න පුළුවන්. right? අපි මේ ටික අපි ලියා ගන්න කලින් ඒකේ නෝට් එකකට ගිහිල්ලා අපි ලියාගමු මොනවද කියලා. අලුත් ඡේදයකට ඇවිල්ලා ලියා ගන්න. පන්ති කාමරයේ සිදුවන ඉගැන්වීම් ක්‍රියාවලියේදී සංකල්ප රූප මොකක්ද සංකල්පයක් පෙන්වන රූපයක් කියන එක. ඒ කියන්නේ ඔකට සංකල්පීය ප්‍රතිබිම්බ කියලාත් කියනවා. ඉගෙනුම් ක්‍රියාවලියේදී සංකල්ප රූප වරහන් ඇතුලේ සංකල්පීය ප්‍රතිබිම්බ කියලාත් දාගන්න. ඒක ඔයගලන්ට අවශ්‍යම නැහැ. ඒ වචනේත් පාවිච්චි කරනවා. වරහන් ඇතුලේ සංකල්පීය ප්‍රතිබිම්බ. සංකල්පීය ප්‍රතිබිම්බ භාවිතා කිරීම ඉතා වැදගත් වේ. එහෙම නැත්නම් සංකල්ප රූප භාවිතා කිරීම ඉතා වැදගත් වේ. එමගින් මතක තබා ගැනීමට වැඩි ඉඩකඩක් සලසා දේ. එමගින් මතක තබා ගැනීමට වැඩි ඉඩකඩක් සලසා දේ. එමගින් මතක තබා ගැනීමට වැඩි ඉඩකඩක් සලසා දේ. සර් ඔව්. මොකද උනේ? කොතනද මිස් උනේ? කොතනද දුව මිස් උනේ? මම මුලින් ඉඳලා කියන්නද? පන්ති කාමරයේ සිදුවන ඉගෙනීම් ක්‍රියාවලියේදී අනේ සර් ආපහු කියන්න පුළුවන්ද? ඉගෙනීම් ක්‍රියාවලියේදී සංකල්ප රූප ඉගෙනීම් ක්‍රියාවලියේදී සංකල්ප රූප වරහන් ඇතුලේ දාගන්න සංකල්පීය ප්‍රතිබිම්බ. ඒ වචනේ ඕගලන්ට අවශ්‍යම වෙන්නේ නැහැ. ඒ උනට ඒක දාලා තියාගන්න. සංකල්ප රූප වරහන් ඇතුලේ සංකල්පීය ප්‍රතිබිම්බ. භාවිතා කිරීම ඉතාමත් වැදගත් වේ. භාවිතා කිරීම ඉතා වැදගත් වේ. සංකල්ප රූප කියලා කියන්නේ ඔය අපිට ඩිස්ප්ලේ වෙන දේවල් අපිට පේන දේවල්. රයිට්? ඒ කියන්නේ පන්ති කාමරයක් ඇතුලේ අපිට පේනෙන්න සමහර කෙනෙක් බෝඩ් එකක් ඒ කියන්නේ මෙහෙම මේ වගේ මෙහෙම ඔයගලන්ට මොන හරි පෙන්වන්නත් පුළුවන්. රයිට්? මේ වගේ පෙන්වන්නත් පුළුවන්. ඒකත් සංකල්ප රූපයක්. එහෙම නැත්නම් ප්‍රොජෙක්ටර්ස් පාවිච්චි කරලා පෙන්වන්නත් පුළුවන්. මොන ක්‍රමේ පාවිච්චි කරත් සංකල්ප රූප පාවිච්චි කරන්න පුළුවන්. කළු ලෑල්ලක ත්‍රිකෝණයක් ඇඳලා පෙන්වුවොත් ඒකත් සංකල්ප රූපයක් වෙන්නේ. right? භාවිතා කිරීමේ වැදගත් වේ. එමගින් මතක තබා ගැනීමට වැඩි ඉඩකඩක් සලසා දේ.
එමගින් මතක තබා ගැනීමට වැඩි ඉඩකඩක් සලසා දේ. එමගින් මතක තබා ගැනීමට වැඩි ඉඩකඩක් සලසා දේ. මේ සඳහා වීඩියෝ දර්ශන පින්තූර රූප සටහන් යනාදිය යොදාගත හැකි අතර මේ සඳහා වීඩියෝ දර්ශන පින්තූර රූප සටහන යනාදිය යොදාගත හැකි අතර ප්‍රධාන ක්‍රම දෙකක් භාවිතා කරයි. පළවෙනි ක්‍රමය තමයි ප්‍රක්ෂේපණය නොවන පන්තිකාමර මාධ්‍ය උපකරණ. පළවෙනි එක ප්‍රක්ෂේපණය නොවන පන්තිකාමර මාධ්‍ය උපකරණ. ප්‍රක්ෂේපණය නොවන පන්තිකාමර මාධ්‍ය උපකරණ. ප්‍රක්ෂේපණය නොවන පන්තිකාමර මාධ්‍ය උපකරණ. දෙවැනි එක ප්‍රක්ෂේපණය වන පන්තිකාමර මාධ්‍ය උපකරණ. ප්‍රක්ෂේපණය වන පන්තිකාමර මාධ්‍ය උපකරණ. ප්‍රක්ෂේපණය නොවන පළවෙනි එක, දෙවෙනි එක ප්‍රක්ෂේපණය වන පන්තිකාමර මාධ්‍ය උපකරණ. ඒවට ප්‍රක්ෂේපිත කියන වචනේත් පාවිච්චි කරනවා. ප්‍රක්ෂේපිත මාධ්‍ය උපකරණ කියලා. right? ප්‍රක්ෂේපණය වන පන්තිකාමර මාධ්‍ය උපකරණ. යටින් වරහන් ඇතුලේ දාගන්න. ප්‍රක්ෂේපණය යනු ඉදිරිපස තිරයකට දර්ශනය විශාල කර දැක්වීමයි. ප්‍රක්ෂේපණය යනු ඉදිරිපස තිරයකට දර්ශනය විශාල කර දැක්වීමයි. ඉස්සරහා තියෙන තිරයකට අපිට ඩිස්ප්ලේ කරන්න පුළුවන් නම් අන්න ඒක තමයි ප්‍රක්ෂේපණය කරනවා කියලා කියන්නේ. right? එතකොට අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන පන්තිකාමරවලදී ප්‍රක්ෂේපණය නොවන උපකරණ තියෙනවා, ප්‍රක්ෂේපණය වන උපකරණ තියෙනවා. right? එතකොට පොඩි අනුමාත්‍රකාවක් දාගන්න. පන්තිකාමරය තුල භාවිතා කළ හැකි
අනුමාතෘකාවක් පල්ලෙහෙන් දාගන්න. පන්ති කාමරය තුල භාවිතා කළ හැකි ප්‍රක්ෂේපණය නොවන හා ප්‍රක්ෂේපණය වන මාධ්‍ය උපකරණ. පන්ති කාමරය තුල භාවිතා කළ හැකි ප්‍රක්ෂේපණය නොවන හා ප්‍රක්ෂේපණය වන මාධ්‍ය උපකරණ. ප්‍රක්ෂේපණය නොවන හා ප්‍රක්ෂේපණය වන මාධ්‍ය උපකරණ. chart එකක් වගේ ගහ ගන්න පුළුවන්. එතකොට මේකේ ඔයගොල්ලන්ට ඩිස්ප්ලේ වෙන එක වෙන් වශයෙන් ලියා ගන්න. ප්‍රක්ෂේපණය නොවන උපකරණ යටතේ කළු ලෑල්ල, සුදු ලෑල්ල, කාන්දම් ලෑල්ල. කාන්දම් ලෑල්ල කියලා කියන්නේ අපි කාන්දමක් වගේ එකක් තියෙනවා මෙහෙම අලවන්න පුළුවන්. පින්තූරේ තියලා මෙහෙම පොඩි බෝල කාන්දමක් වගේ එකක් තියෙන ඒක තියන්න පුළුවන්. එතකොට ඒකේ පින්තූරේ ඇලිලා හිටිනවා. රයිට්. පත්‍රිකා ලෑල්ල කියන්නේ අපි ওই කට්ටක් වගේ එකක් ගහලා එහෙම තියන්න පුළුවන්. රයිට්. පත්‍රිකා ලෑල්ල. පෙරලෙන කියන්නේ පිටු පෙරලෙන ලෑල්ල කියලා කියන්නේ අර ලොකු පින්තූර වගේ ඒවා මෙහෙම පිටිපස්සට පෙළ අපිට බලන්න පුළුවන්. මේ දැකලා ඇති ඉස්කෝල වල එහෙම මේවා පාවිච්චි කරනවා. ඒවා ප්‍රක්ෂේපණය නොවන. මොකද ඉදිරිපස තිරයකට නෙවෙයි මේක ගන්නෙ. ප්‍රක්ෂේපණය නොවන උපකරණ. කළු ලෑල්ල, සුදු ලෑල්ල, කාන්දම් ලෑල්ල, පත්‍රිකා ලෑල්ල, පිටු පෙරලන ලෑල්ල. අනිත් පැත්තේ ප්‍රක්ෂේපණය වන උපකරණ. ඒකේ පළවෙනි එක ප්‍රතිශීර්ෂ ප්‍රක්ෂේපණ යන්ත්‍රය. ඕවර්හෙඩ් ප්‍රොජෙක්ටර් කියන එක. OHP කියලා ලිව්වත් දන්න ඕනෙක්. ප්‍රක්ෂේපණය වන උපකරණ යටතේ ප්‍රතිශීර්ෂ ප්‍රක්ෂේපණ යන්ත්‍රය. ඕවර්හෙඩ් ප්‍රොජෙක්ටර් කියන එක. OHP එක. right මේ වගේ වීඩියෝ තියෙනවා මම පෙන්නන්නම් මේ ටික ඉවරුණායින් පස්සේ. හැම එකේම නෙවෙයි තුනක් වගේ තියෙනවා ඊට පස්සේ කඳා ප්‍රක්ෂේපණ යන්ත්‍රය. කඳා ප්‍රක්ෂේපණ යන්ත්‍රය කියලා කියන්නේ ස්ලයිඩ් එකක් දාන්න. කඳාවක් කියන්නේ ස්ලයිඩ් එකක්. ස්ලයිඩ් එකක් දාලා තමයි මේක දුවන්නේ. ස්ලයිඩ් ප්‍රොජෙක්ටර්ස් කියලා කියන්නේ. කඳා ප්‍රක්ෂේපණ යන්ත්‍රය. ඊළඟට ඒ පැත්තේ තුන්වෙනි එක ෂණික ප්‍රක්ෂේපණ යන්ත්‍රය. OHP එක වගේම එකක්. ඒකත් ඒ වෙලාවෙම අපිට මොන හරි ඇඳලා කරලා පෙන්වන්න පුළුවන්. ෂණික ප්‍රක්ෂේපණ යන්ත්‍රය. ෂණික ප්‍රක්ෂේපණ යන්ත්‍රය තුන්වෙනි එක. හතරවෙනි එක බහුමාධ්‍ය ප්‍රක්ෂේපණ යන්ත්‍රය. මේක මීට කලින් කියලා දීලා තියෙනවා. මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් එක කියන එක. බහුමාධ්‍ය ප්‍රක්ෂේපණ යන්ත්‍රය. ඒකෙම අන්තිමටම අන්තර් ක්‍රියාකාරී පුවරුව. ඇතන ස්මාර්ට් බෝඩ් එක කියලා කියන්නේ තෝකම තමයි. right එතකොට ප්‍රක්ෂේපණ නොවන උපකරණ අපි වෙනම ලියාගත්තා. කළු ලෑල්ල, සුදු ලෑල්ල, කාන්දම් ලෑල්ල, වරහන් ඇතුලේ චුම්බක පුවරුව, පත්‍රිකා ලෑල්ල, පිටු පෙරලන ලෑල්ල. ප්‍රක්ෂේපණය නොවන. ඒ කියන්නේ තිරයකට ගන්න නැතුව ඒ වුණාට ඕගලන්ට සංකල්ප රූප පෙන්වන්න පුළුවන්. right ඊට පස්සේ ප්‍රක්ෂේපණය වන පැත්තේ අපි ලියුව උපකරණ විදියට ප්‍රතිශීර්ෂ ප්‍රක්ෂේපණ යන්ත්‍රය OHP එක, කදා ප්‍රක්ෂේපණ යන්ත්‍රය ස්ලයිඩ් ප්‍රොජෙක්ටර් එක, ස්ලයිඩ්
පාවිච්චි කරන එක. ෂණික ප්‍රක්ෂේපණ යන්ත්‍රය, ඊට පස්සේ බහුමාධ්‍ය ප්‍රක්ෂේපණ යන්ත්‍රය, මල්ටිමීඩියා ප්‍රොජෙක්ට් එක. ඊට පස්සේ අවසාන වශයෙන් අන්තර් ක්‍රියාකාරී පූර්ව ස්මාර්ට් බෝඩ් එක. හරි. එතකොට මේ ටික තමයි අපිට ප්‍රක්ෂේපණය වන උපකරණ විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් පන්ති කාමරයක පාවිච්චි කරනකොට. රයිට්. අපි දැන් මේවයි හැමෝම ලියලා ඉවරද? Hose. රයිට්. අපි එහෙමනම් මේකේ වීඩියෝ දර්ශන මොනවද තියෙන්නේ කියලා බලමු. අපි මුලින්ම Hi. මල්ටිමීඩියා ප්‍රොජෙක්ට් එකක් සම්බන්ධයෙන් තමයි ඉස්සෙල්ලාම බලන්නේ. Hi. How to connect your PC laptop to a projector. You will need a laptop, VGA cable, projector power cord, projector, and speakers. First, make sure both projector and laptop are turned off. Connect the VGA cable to the VGA connector on your laptop and to the VGA port on the projector. Into the projector and into an electrical outlet. Turn on your laptop and projector. To display your laptop screen, hold down the function key and press one of the following: F4, F5, F7, or F8. Take the cap off the projector and focus it. If you need audio, connect speakers into your laptop's headphone jack. This is what your end product should look like. Thank you for watching my video. I hope it was helpful. ප්‍රොජෙක්ට් එකක් කොහොමද කනෙක්ට් කරන්න කියලා. රයිට්. අපි ඊට පස්සේ බලමු OHP එකක්. Talk about PowerPoint. So I'm here to talk about PowerPoint and its creation, but before I can really talk about OHP ප්‍රොජෙක්ට් එකක් කොහොමද පාවිච්චි කරන්න කියලා අපි අර මුලින්ම ලිව්වේ. රයිට්. ඒකෙදි වෙන්නේ මෙන්න මේ ලයිට් එක වගේ තියෙන එකට උඩින් ඒකේ තියෙනවා OHP එකට පාවිච්චි කරන මේ ෆ්‍රේම් එක වගේ එකක්. ඒකේ මොනවා හරි ලියලා අපි තිබ්බහම මේ උඩ තියෙන ලයිට් එකෙන් රයිට් මේ උඩ තියෙන ලයිට් එකෙන් මෙහෙම පල්ලෙහාට ලයිට් එක දීලා එතනින් මේ මෙන්න මේ පැත්තට ගන්නවා ඒකේ ඉමේජ් එක. රයිට් ඔයගලට මේක බලන් ඉන්නකොට තේරෙයි. PowerPoint in 1984, what we were thinking, I have to describe how presentations were given at the time.
And one of the methods used was 35 millimeter slides in large auditoriums. And those are still around, although not really used. The more common method was this device, an overhead projector, and most big projector bulb down in the bottom with a fan keeping it cool, and a Fresnel lens to distribute the light evenly over the surface, and then it projects the light up through a reflector here, which then projects onto the screen. So these could be used in a moderately lit room, so that you didn't have to have a big darkened room like a 35 millimeter. උඩට ගැහුවයින් පස්සේ මේකෙන් ලබා දෙනවා මේකේ තියෙන මේ මෙතනට දෙන ඉමේජ් එක ලබා දෙන එක කරන්න. Slide in an auditorium. In schools, these were often used by teachers that just wrote on the transparency material, which is this kind of material that was පාවිච්චි කරන්නේ transparency එක. Was laid over the top, and you could write directly while you were talking, and because you had complete freedom to write, draw, do anything else, or even use colored pens, the presentation materials could be anything you wanted. However, they were a little crude, and more often, for more formal occasions, the slides were made by writers, particularly the much nicer, and in particular, typewriter. And they had some slightly larger, but so forth. On PowerPoint, there was presentations that looked more like this. So this is a slide actually produced on PowerPoint, and you'd have this beautiful typeset looking text. It was still kind of crude because the presenter had to put slides up on the table, manual paper to reveal the bad, and there was color laser printing, and there was, in general, color printing was only a very low resolution prospect. So, but they were limited to black and white, and that was good. අපි ඊට පස්සේ බලමු මේ තියෙන්නේ ස්මාර්ට් බෝඩ් එකක් කොහොමද පාවිච්චි කරන්නේ කියන එක. ඒකත් බලමු. My name is Rosemary Catlin, and I'm going to show you how to use the smartboard. First, you turn it on by hitting this button here, and it's going to take a minute. Now that it's on, we're going to orient the board by pressing these two buttons in front of the eraser at the same time. And then you'll tap on the center of each of these. Now we're going to open the Smart Notebook so we can work with some other things. Now to make උගන්නන්න අවශ්‍ය එතන software එක smart book කියන එක ඒක අරගෙන දැන් මේක සම්පූර්ණයෙන් අපිට ඇඟිල්ලෙන් හරි මොකකින් හරි මේව කරන්න පුළුවන් විදිහට තමයි හදලා තියෙන්නේ. එතකොට මේකේ අපිට ගැනීම කටයුතු කරන්න පුළුවන්. Text, you'll want to hit on the text button and then drag a spot where you want to type. You can hit the keyboard button and I'll just write my name. And then when you're done, just exit out. You can also write with one of the pens. I'll write my last name.
put the pen back, and you can change this to text by hitting the drop down button, and it will recognize Catlin. Now to make objects, you hit the object button right here, click an object, and then just drag your object however big you want it to be. Now if you want to, just exit out of that. Now say during class you want to ask what 2 plus 2 equals, and you want to say 2 plus 2 equals 4, but you don't want the students to see the answer yet. You can click on the object button again, take a box, and hide the answer by going over here to fill, and you click on the box and it'll hide it. And then when you want the kids to be able to see the answer, highlight the box again, click the drop down, and go to properties, and you can do object animation, and we'll let it fly out to the right at a slow speed when it's clicked. So you can say 2 plus 2 equals, and once class answers, you can hit it and it will fly away. Now, I'll take the pen and say I draw a circle, but I want a lot of circles that look exactly like that one. If I just highlight the circle and click Infinite Cloner, I can drag as many circles away from there as I need. Now to save digital ink layer, we'll go to Firefox, and let's just say desktop has අංගන් මූලික අදහසක් ලැබෙන්නේ නැති කොහොමද ස්මාර්ට් බෝඩ් එක වැඩ කරන්නේ කියලා, right? ඒක සාමාන්‍ය කළු ලෑල්ලක් වගේ එහෙම නැත්නම් සුදු ලෑල්ලක් වගේ, හැබැයි ඒක ඩිජිටල් විදිහට හදපු එකක්. ඒකේ ගොඩාක් දේවල් අපිට කරන්න පුළුවන්. ඊට පස්සේ වීඩියෝ එකක් තියෙනවා අපි අර තිබ්බේ ස්ලයිඩ් ප්‍රොජෙක්ට් එක කදා ප්‍රක්ෂේපණ යන්ත්‍රය කියලා. අන්න ඒක මොකක්ද කියලා පොඩි අදහසක් ගමු. Hey guys, what's up? I'm Noah. So slides on your film. And of course, when you've actually shot slide film, then you can visual frames of the slides that you shot in order to see how slides done. great those images look at full tone, then you're going to get back your processed roll that has positive images on it instead of negative ones. Now, in order to be able to actually project the frames on the slide film that you've shot, then you need to have the frames individually mounted. And you do that by using one of these. And these are slide mounts. Now, there's a few different types of these out there. There's these really simple plastic ones. There's ones that actually have glass in them. And a lot of the time, older slides were just actually mounted in cardboard slide mounts instead. So if you're lucky, the lab that you actually send your slide film to might have the ability to mount the slides for you in the lab. They might actually have an automated slide mounting machine, and that is super cool and saves you a lot of time. Or you can just buy your own slide mounts and then mount the film really carefully, and then we put them into our mounts and close them up. Sometimes mounts would just have a slot at one side, so you just have to kind of carefully slide the frames into them. Some mounts will actually say which side needs to face the lens, so we know how to mount the film. See, the film has a base side and an emulsion side. The emulsion side is the side that actually has the image exposed onto it, and the emulsion of the slide needs to be facing out towards the lens of the projector. So just keep that in mind when you're mounting and then loading your projector later on. So then we have our actual mounted slides, and each one just holds an individual frame inside of them that you can kind of hold up to the light and take a look at, and then you will just see exactly what you shot in your camera. This also means that your slides are ready to be projected, and you can start to load them into your slide projector. So this is a Kodak carousel slide sticker. හදාගත්තයින් පස්සේ මේකේ ඇතුල් කරන්න පුළුවන්, ඊට පස්සේ ඒක තිරයකට ගන්න පුළුවන්. projector. And the carousels really have two kind of main components to them. The actual slide tray that holds all of your slides individually in their mounts that can just be inserted into the ඒකේ තමයි slides ටික ඇතුළත් කරන්නේ. ওই විදිහට නැතුව වෙන විදිහකට තියෙන ඒවාත් තියෙනවා.
slots throughout the ring. And then the actual projector, which has the bulb and the electronics and the lens and everything else that you need in order to project the actual slides. The projectors themselves aren't too expensive depending on the models that you find, and there are a bunch of models out there, especially for the carousels. See, slide projectors were really used a lot for educational purposes in places like schools and libraries before digital became more prominent and easier to use. So now if you're actually trying to track down and buy one of these slide projectors, then a lot of these have just been donated or gotten rid of by schools or libraries, especially within the last 20 years or so. So in order to actually take a look at our mounted slides, all we have to do is load them into the slide trays on the projector. Now, as I said, when you're actually loading these into the tray, you want to make sure that the emulsion side of your film is facing outwards, and also that the image is upside down when you're putting it in. This means that when you're actually projecting the images, they will be properly oriented when they're being projected through the lens of the projector. So we put the tray onto the projector and it clicks in, and then all we have to do is set up the projector on a surface in front of an empty wall or screen and then just turn it on. The carousel will rotate the tray on the top, and it has a mechanism that will pull the slide down in front of the lens. Then when you advance it, the slide will pop up back into. Hey guys, what's up? I'm Noah. This is Analyze. Had a couple of buttons on lenses that you could put onto smaller slide trays, big presentations in. මෙන්න මේ විදිහට Pull the තමයි slide down in front of එක මාරුව. the lens. Then when you advance it, the slide will pop. slide එක මාරු වෙන්නේ. මගේ අතින් Hey guys, what's up? I'm Noah. Also that the image is up. Or if you want to reverse and see previous slides, then you can go backwards as well. So Kodak made a bunch of these carousel projectors over the course of the product's lifespan. And they made a bunch of really interesting kind of accessories that would go along with these as well, because they weren't just for kind of amateur home viewing as well. From the carousel, took smaller slide trays that it came with, and then you could put on something like this, which is on the side here. You could simply advance or reverse the tray on the projector just by using the actual unit in order between the projectors as your slides as well. And these were different. Then you could record audio or narrator. Then there's a few different, too expensive or photography. But Kodak also is in cubes. And these were cubes that were made different, take 6x6 square images. A model called the PCP, which I unfortunately even on 110 for Instagram. So try and track down one of these fun and cool experience their world, of which I unfortunately haven't really had the chance to delve into. As much as I would love to get one of those projectors and be able to start shooting some of those slides for projection. But shooting and projecting slides, whether it's medium format or 35mm or even on 110 film if you've got yourself a pocket carousel model, is really just such a fun and cool experience and a different way to kind of experience your slides and the images that you take, as opposed to just kind of getting them and having the film scanned and then posting stuff on Instagram. So try and track down one of these carousel projectors because they're really fun and they're really kind of just easy to load up and use. තමයි අපි අන්තිම වශයෙන් කරේ අර කඩා ප්‍රක්ෂේපණ යන්ත්‍රය කියන එක, right? එතකොට අපි අන්තර්ක්‍රියාකාරී පොරේ ස්මාර්ට් බෝඩ් එක බැලුවා, මල්ටිමීඩියා ප්‍රොජෙක්ට් එක බැලුවා, OHP එක බැලුවා, කඩා ප්‍රක්ෂේපණ යන්ත්‍රය බැලුවා, ස්ලයිඩ් ෂෝ කරන එක, right? ඒතකොට ওই ටික තමයි අපි සාමාන්‍යයෙන් පන්ති කාමරයකදී, ඒක ඕනම පන්ති කාමරයක් වෙන්න පුළුවන්, ප්‍රක්ෂේපණය කරන, එහෙම නැත්නම් ප්‍රක්ෂේපණය වන මාධ්‍ය උපකරණ විදිහට අපි පාවිච්චි කරන්නේ, right? හරි. එතකොට ඕගලන්ට අද මම පොඩි ගෙදර වැඩක් දෙනවා. මොකද අපි ලබන සතියේ ඉන්ටර්නෙට් පාඩමත් කරන හින්දා අන්තර්ජාලය සම්බන්ධයෙන් ඒකින්ද ප්‍රශ්න ලියාගෙන ඒකට අවශ්‍ය තොරතුරු ඔයගොල්ලෝ හොයාගෙන මේකට උත්තරේ ලියන්න ඕනේ, right? අපි එතකොට ඒක ලබන සතිය වෙනකොට මට ඒක දාලා තියන්න. ප්‍රශ්නේ ලියාගමු. වීඩියෝ ටික බැලුවද ළමයි? හොඳයිද? හොඳයි සර්. හරි. අපි ප්‍රශ්නේ එහෙනම් ලියාගමු ඈ. දැන් අපි ඔයගොල්ලෝ ලිව්වනේ ප්‍රක්ෂේපණය වන සහ නොවන chart එකක් විදිහට දාගත්තානේ. ඒක යටින් ලියා ගන්න. ඉහත ප්‍රක්ෂේපණය නොවන උපකරණ හා ඉහත ප්‍රක්ෂේපණය නොවන උපකරණ හා
ඉහත ප්‍රක්ෂේපණය නොවන උපකරණ හා ප්‍රක්ෂේපණය වන උපකරණ පිළිබඳ ඉහත ප්‍රක්ෂේපණය නොවන උපකරණ හා ප්‍රක්ෂේපණය වන උපකරණ පිළිබඳ ඔබගේ පෙළපොතද ආශ්‍රය කර ගනිමින් ඔබගේ පෙළපොතද ආශ්‍රය කර ගනිමින් තොරතුරු සොයා වෙන වෙනම විස්තර කරන්න. තොරතුරු සොයා වෙන වෙනම විස්තර කරන්න. රයිට්. එතකොට ඔයගලන්ට මෙතන 10ක් තියෙනවා උපකරණ. ගොඩාක් ඕනේ සාමාන්‍ය වශයෙන්. ඒක පුළුවන් නම් ඉන්ටර්නෙට් එක පාවිච්චි කරලා ඒකනුත් තොරතුරු ගන්න බලන්න. රයිට්. ඔයගලන්ට පෙළ පොතේනුත් විස්තර ගන්න පුළුවන්. ඉන්ටර්නෙට් එක පාවිච්චි කරලා තව වැඩිපුර තොරතුරු ගන්න පුළුවන් නම් ඒකත් හොයන්න. රයිට්. එතකොට ওই ප්‍රශ්න මේ ප්‍රශ්නෙට උත්තර ලියලා අපි ලබන සතියේ වෙනකොට මට ඒවලා තියන්න. අපි ඒක එතකොට බලමු. රයිට්. හරි. එතකොට අද දවසේ අපි පන්ති කාමරයක් තුල මාධ්‍ය උපකරණ භාවිතා කරන ආකාරය, ඒකේ අවශ්‍යතාවය මොකක්ද සහ ඒ මාධ්‍ය උපකරණ වැඩ කරන විදිය අපි වීඩියෝ දර්ශන 4කින් විතර නැරඹුවා. එතකොට අපි ලබන සතිය වෙනකොට අපි ගිය සතියේ පාඩම් ඉවර කරපු නවත්තපු තැනක අපිට අන්තර්ජාලයේ කොටස අපි කරේ නැහැ. අපි ඒක වෙනම කරලා ඉවර වෙලා ලබන සතියේ 4 වෙනි පාඩමට අපිට ප්‍රවිෂ්ඨ වෙන්න පුළුවන්. රයිට්. මොනවා හරි ගැටලු තියෙනවද ළමයි අද කතා කරපු ඒවයි? තේරෙන්නේ නැති තැන් තිබ්බද? මම හිතනවා ප්‍රශ්නයක් නැතුව ඇති කියලා. රයිට්. හරි. එහෙමනම් අපි අදට පාඩම නවතිනවා. ආයෙ නැවත ලබන සතියේ අපි මුණ ගැහෙමු. මට උත්තර ටික උත්තර ලියලා ඔයගොල්ලෝ ලබන සතියේ මට දාලා තියන්න. අපි එතකොට ඒක චුට්ටක් බලමු වෙන වෙනම. රයිට්. එහෙමනම් ළමයි අපි නැවත ලබන සතියේ හම්බ වෙමු. අද නෝට් අඩු දවසක් නේද? සමහර දවස්වල නෝට් වැඩිනේ. අතන 6-7 සීලින් දවසුත් තියෙනවා. අර එක එක දවසක ඉතින් එහෙම තමයි. එහෙමනම් අපි නැවත ලබන සතියේ මුණ ගැහෙමු. සියලු දෙනාටම ආයුබෝවන් සුබ රාත්‍රියක්. Hi, Bhuvan sir. Thank you, sir. Good night.